ඉතින් සියලුම දෙනාට ආයුබෝවන්. අද අරන් ඉන්නේ ඔයාලගේ give away වීඩියෝ එක. ඉතින් හරියටම 12 ටයිම් එක. ඉතින් මම කිව්වා 12ට කලින් කමෙන්ට්ස් කරන අය කමෙන්ට්ස් කරන්න කියලා. ඉතින් කමෙන්ට්ස් කරපු අයගෙන් හතර දෙනෙකුට ඉතින් වීඩියෝ හතරට හතර දෙනෙක්ට අද රැන්ඩම්ලි තෝරනවා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් තෝරන විදිය. ඉතින් වෙන්න ඕනි ටික මම වීඩියෝ එකේ කතා කරන්නම්. පොඩි වීඩියෝ එකක් මේක අනිවාර්යෙන් බලලා ඔයාලා විනර් කෙනෙක් නම් මේ කියන දේ කරලා මට මැසේජ් එකක් දාන්න. එතකොට මම ඔයාලගේ TRX 5 අනිවාර්යෙන්ම දෙනවා. හරි වීඩියෝ එක කියලා බලමු මොකද වෙන්නේ කියලා. අනිවාර්යෙන්ම අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් subscribe පාරක් දාන්න, comment එකක් දාන්න, like එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් එහෙනම් යමු අපේ වීඩියෝ එකට. හරි දැන් ඔයාලට මම කිව්වා වීඩියෝ හතරකට රැන්ඩම්ලි තෝරලා මං කිව්වේ ඉස්සෙල්ලාම ඔයාලට කමෙන්ට්ස් වලින් හොඳම කමෙන්ට්ස් වල දෙනවා කියලා. මොකද එහෙම කරන්න බෑ. මේකේ හැමෝම හොඳ කමෙන්ට්ස් දෙනවා. ඒතකොට මට තෝරගන්න ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා මම රැන්ඩම්ලි තෝරනවා විනර්ස්ලා හතර දෙනෙක් මේ වීඩියෝ එකට. ඒ වගේම මෙන්න මේ රොබර්ට් වලට් වීඩියෝ එකට, මෙන්න මේ වීඩියෝ එකට සහ මෙන්න මේ වීඩියෝ එකට. මෙන්න මේ වීඩියෝස් හතරට බලපු අයට තමයි මම බලලා කමෙන්ට්ස් කරපු අයට තමයි දෙන්නේ. මේ වීඩියෝ එකටත් කමෙන්ට් දාන්න මේක නම් දෙන්නේ නැහැ. හැබැයි කමෙන්ට් දාන්න ඕනේ මං කියන ඉස්සරහට. ඉතින් මෙන්න මේ කමෙන්ට්ස් දාපු අයට මම රැන්ඩම්ලි තෝරනවා විනර්ස්ලා හතර දෙනා. ඔයාලා මතක තියාගන්න ඕනේ දේ තමයි මේ විනර්ස්ලා. ඒ කියන්නේ ඔයාලා මම මේ තෝරන අයකින් විනර්ස්ලා ඔයා නම් ඔයා මේක දිනලා නම් නැත්නම් ඔයාලා මේ give away එක වින් කරලා නම් ඔයාලා මේ දාන වීඩියෝ එක දැන් මේ දාන වීඩියෝ එකේ යටින් ඔයාලගේ USDT TRC20 wallet address එක කමෙන්ට් කරන්න. USDT TRC20 wallet address එක කමෙන්ට් කරලා මට මෙන්න මේක තමයි මගේ Telegram ID එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා Telegram කියලා. මෙන්න මේක copy කරලා ඔයාලා කෙලින්ම Telegram එකේ search කරන්න. Telegram එකේ search කරපුවම මගේ account එකේ ඊට පස්සේ මට message එකක් දාන්න. ඔයාලා මේකට දාපු comment එක ඒ කියන්නේ ඔයාලගේ USDT TRC20 wallet address එක තමයි මේකට comment කරන්න ඕනේ. ඒ comment කරපු wallet address එක මේකට කමෙන්ට් කරලා මට මැසේජ් එකකුත් මෙන්න මේ Telegram channel එකට දාන්න. මෙන්න මේක තමයි Telegram channel එක නෙවෙයි. මේක තමයි මගේ Telegram account එක. මෙන්න මේ Telegram account එකට ඔයාලා මැසේජ් එකක් දාන්න. ඔයාලගේ TRC20 wallet address එක. ඔයාලා විනර් කෙනෙක් නම් ඒ වගේම අනිවාර්යෙන් ඔයාලා කමෙන්ට් එකකුත් දාන්න ඕනේ මේකට. මොකද ඔයාලගේ නම හරිද කියලා බලාගන්න මම ඒකෙන්. එතකොට ඔයාලා අනිවාර්යෙන් මේකට දාන්න ඕනේ TRC20 wallet address එක කමෙන්ට් එකක්. ඒ වගේම ඒ wallet address එකම මට මැසේජ් එකකින් දාන්න මෙන්න මේ ටෙල්ග්‍රෑම් account එකට. හරි මතක ඇති කියලා හිතනවා අන්තිමටත් කියන දේ. එහෙනම් ඒ දේ කරන්න. ඉතින් අපි වෙනස්ල ටික වෙන් කරලා තියෙන අය තෝරමු දැන්. ඉතින් මේක තමයි පළවෙනිම දාපු වීඩියෝ එක. ටික දවසක් වෙනවා වීඩියෝ එක දාලා මට මතක විදිහට. ඔව් මේක තමයි මේක මෙන්න මේක වීඩියෝ හතරක් තියෙනවා. මුල ඉඳලා නෙමෙයි මම සිලෙක්ට් කරන්නේ. හරි ඉස්සෙල්ලා මම ගන්නම් මෙන්න මේ වීඩියෝ එක. මේකෙදි මේක පරණ එකක් නෙවෙයි අලුත් එකක් අලුත් වීඩියෝ එකක්. හරි ඉස්සෙල්ලා මම මේ වීඩියෝ එකේ විනර්ස් සිලෙක්ට් කරන්නම්. මෙන්න මෙතන මම ෂෙයා කියන බටන් එක ක්ලික් කරලා මේකේ ලින්ක් එක කොපි කර ගන්නවා. මම විනර්ස්ලා තෝරන විදිහ තමයි මේ. ඊට පස්සේ මෙන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මම මෙන්න මේකෙන් අර රැන්ඩම්ලි අපිට තෝරන්න පුළුවන් විනර්ස්ලාව. ඊට පස්සේ YouTube URL එක මම මෙතන මේ විදිහට paste කරලා මෙතන filter duplicate කරන එක ටික එක දාලා මෙන්න මෙතන මගේ කෝට් එක දාලා මෙතන get YouTube comments කියන එක ක්ලික් කරලා මම මෙතන ඔන්න දැන් තමයි විනව තෝරන්නේ. හරි බන්දුල වල ගෙදර කියන මෙන්න මෙයා තමයි මේකේ විනර් වෙන්නේ මෙන්න මේ වීඩියෝ එකේ. එතකොට මෙන්න මෙයා මේ දාන වීඩියෝ එකේ යටින් USDT TRC20 wallet address එක කමෙන්ට් කරන්න. කමෙන්ට් එකක් දාලා මට මෙන්න මේ SLDeem කියලා ඇති Telegram මගේ account එකේ ඒකට message එකක් දාලා ඔයාගේ USDT TRC20 wallet address එක මම ඔයාලට ඔයාගේ TRX 5 දෙනවා. හරි ඔන්න මෙයා තමයි මෙන්න මේ වීඩියෝ එකේ විනර් බන්දුල වල ගෙදර කියන එක. හරි ඊළඟ එක බලමු. වෙන මේ වීඩියෝ එක මම ඊළඟට ගන්නවා. ඉස්සරහට මීට වඩා මම give away දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ channel එකට තියෙන මේක මත තමයි ඉතින් අපිට give aways දෙන්න පුළුවන්. තව අපේ channel එකත් පොඩි channel එකක්. ඉතින් කැමති අය අපේ channel එකත් එක්ක ඉඳලා මේ විදිහට comments දාලා අපිට support එකක් දෙන්න. අපිත් එතකොට අනිත් පැත්තට ඔයාලට help කරනවා. හරි මෙන්න මෙතන දැන් මම ඉස්සලා වගේම කරනවා. බලමු මේ වීඩියෝ එකේ කවුද විනර් කියලා. මේක මේක අර මේ ස්කෑම් මේකක් ස්කෑම් කමෙන්ට් එකක්. ඒක අපිට ගන්න බෑ.
අපි ආයෙත් මෙතන ස්ටාර්ට් එක දීලා බලමු. හරි මේක වින තමයි ඉඳුවර කියන එකනා. හරි ඉඳුවර කියන කෙනා මට මැසේජ් එකක් දාන්න ඉඳුවර කියන කෙනා මට මැසේජ් එකක් දාන්න ටෙලිග්‍රෑම් එකට මගේ ටෙලිග්‍රෑම් එක තමයි අරක. ඒ වගේම ඔයා අනිවාර්යෙන් මෙන්න මේ වීඩියෝ එක යටින් මෙන්න මේ ඉඳුවර කියන account එකෙන්ම කමෙන්ට් එකක් දාන්න ඔයාලගේ USDT TRX20 wallet address එක. ඒකල මට ඒ ඇඩ්‍රස් එකම මැසේජ් එකකුත් දාන්න මගේ ටෙලිග්‍රෑම් එකට. ඔන්න මේ වීඩියෝ එකේ විනය එතකොට ඉඳුවර කියන කෙනා. එතකොට වගේ TRX 5 හම්බෙයි. හරි මේක තමයි අනිත් එක රොබෝට් wallet එකේ කමෙන්ට්ස් දාපු අය එක. ඔන්න ඒකත් මම කොපි කරගෙන මේ විදිහටම සිලෙක්ට් කරගන්නවා. අපි බලමු මේකේ කවුද විනර් කියලා. හරි ජෝති පෙරේරා කියන කෙනා තමයි මේකේ වින. එතකොට එයාත් මට අර විදිහටම ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාන්න එයාගේ USDT TRX20 wallet address එක TRX wallet address එක මේකටත් ඒ කමෙන්ට් එකම දාන්න මේ වීඩියෝ එකට පහලිනුත්. හරි මේ වීඩියෝ එක කියන්නේ වෙන මේ දැන් මම මේ අප්ලෝඩ් කරන වීඩියෝ එකට. ඒ කියන්නේ මේ විනස්ලා තෝරලා දාන මේ giveaway වීඩියෝ එකට යටින් තමයි ඔයාලා මේ ඔයාලගේ USDT TRX20 wallet address එක දාන්න ඕනේ. හරි හරි ඒක විනය තොර ජෝති පෙරේරා. හරි ඊළඟ එක බලමු අපි. මෙන්න මේක තමයි මම ඊයේ දාපු වීඩියෝ එක. ඒකෙත් විනෝ තෝරනවා මම. හරි හරි මේක වින තමයි නිරෝ ලංකා කියන කෙනා. ඉතින් එයත් අර විදිහටම මට ටෙලිග්‍රෑම් එකට මැසේජ් එකක් දාන්න එයාගේ USDT TRX20 wallet address එක. ඒ වගේම මේ වීඩියෝ එක යටිනුත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඔයාගේ USDT TRX නැත්නම් TRX wallet address එක. ඔච්චරයි වෙන්නේ. ඉතින් ඒ විනර්ස්ලා 4 දෙනාට TRX 5 ගන්න දෙනවා. ඉතින් ඉස්සරහටත් අපිත් එක්ක ඉන්න අනිවාර්යෙන් මීට වඩා giveaway දෙනවා මම බලාපොරොත්තු වෙනවා. අපේ channel එක තාම පොඩි channel එකක්. ඉතින් ඉස්සරහට තව giveaways එයි. ඉතින් අනිවාර්යෙන් අපිට support එකක් දීලා අපිත් එක්ක ඉන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. වින් කරපු අයට සුබ පැතුම්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්.